ඔබ කල්පනා කරන්න පින්වත්නි, අද වර්තමානයේ මිනිස්සු රූපය නිසා බොහෝ මානය ඇති කරගන්නවා. කණ්ණාඩියෙන් බල බල නේද පින්වත්නි? මං මෙච්චර ලස්සනයි කියනවා තමන් හිතනවා පින්වත්නි. ඒක ළමයිනුත් එහෙමයි. වස්සාන පින්කම් මාලාව නිමිත්තෙන් හෙට්ටියාවල කරයල් කනත්ත පුරාණ රජමහා විහාරස්ථානයේදී ඔක්තෝබර් 14 වෙනිදා සන්ධ්‍යා යාමේ තිස්සමහාරාමේ සුමන ධම්ම පොඩි ස්වාමීන්ද්‍රයන් වහන්සේ දේශනා කළා වූ උතුම් ධර්මානුශාසනාව ඔක්තෝබර් 16 වෙනිදා රාත්‍රී 8:30 සිට ටීවී සමාධි ඔස්සේ බලාපොරොත්තු වන්න. මෙම උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මය ඔබ වෙත ගෙන ඒමේ පින්බර දායකත්වය සමීර ඔටෝ ඉලෙක්ට්‍රිකල්ස් ආයතනයේ අධිපති සමීර උදය කුමාර මහතා. 16 වෙනිදා රාත්‍රී 8:30 සිට ඔබට කලකින් අසන්නට ලැබෙන උතුම් ධර්මානුශාසනාව තිස්සමහාරාමේ සුමන ධම්ම පොඩි ස්වාමින් වහන්සේ දේශනා කරනු ලැබූ ධර්මානුශාසනාව ටීවී සමාධි ඔස්සේ ඔබත් නොවරදවාම නරඹන්න..